සුබදවසක් කියලා ප්‍රාර්ථනා කරනවා මගේ යාළුවෝ හැමෝටම. ඉතින් ඔයගොල්ලෝ මේ අදත් එකතු වෙලා ඉන්නේ Dialog Academy YouTube channel එකකින් කියන තවත් අලුත් වීඩියෝයක් එක්ක. ඉතින් අද අපි කතා කරන්න යන්නේ Dialog Genie කියන application එකේ කොහොමද සාර්ථකව account එකක් හදාගන්නේ කියලා. ඉතින් ඒ වගේම කියන්න ඕනේ මේ application එක හරහා අපිට අපේ mobile bill, ඒ වගේම අපේ විදුලි bill, අපේ ජල bill, ඒ වගේම bank payment වගේ ඒවත් අපිට මේ application එක හරහාම කරගන්න පුළුවන්. ඉතින් ඒ වගේම කියන්න ඕනේ මේකේ අපි payment එකක් කරද්දී අපි මේ app එකට සල්ලි දාන්න ඕනේ. අපි කරන්න ඕනේ මේකට අපේ bank card එක link කරන එක. එතකොට මේකෙදී අපි මේ link කරන card එකෙන් කැපිලා තමයි අදාළ payment ටික සිද්ධ වෙන්නේ. ඉතින් අපි ඔය ඉස්සේ කතා කරන්න තු young video එකට. ඉතින් video යන කලින් කියන්න ඕනේ ඔයගොල්ලෝ තමයි අපි YouTube එක subscribe කරලා නැත්නම් දැන් මේ පල්ලෙහා තියෙන subscribe button එක click කරලා ඒක එහා පැත්තෙන් තියෙන notification bell icon එකත් click කරන්න. එහෙනම් අපි දැන් යන් වීඩියෝ එකට. ඉතින් ඔයාලට පුළුවන් Play Store එකේ Dialog Genie කියලා search කරලා මේ application එක download කරගන්න. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන දැන් open කියලා පෙන්නන්නේ. මොකද මම දැන්ටවත් මේ application එක download කරගෙන තියෙන්නේ. ඉතින් මම දැන් මේක open කරගන්නම්. ඉතින් ඉස්සෙල්ලාම පාර මේක ඕපන් කරගත්තාම ඔයාගේ මෙන්න මේ විදිහට ලැන්ග්වේජ් එක සිලෙක්ට් කරන්න එනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙතෙන්දී කැමති ලැන්ග්වේජ් එකක් දෙන්න. ඉතින් මම ඔයාලට මෙතන රෙකමන්ඩ් කරන්නේ ඉංග්‍රීසි තෝරන්න කියලා. මොකද සිංහල ලැන්ග්වේජ් එක හරියට වැඩ කරන්නේ නැහැ. ඉතින් ඒකින්ද ඔයගොල්ලෝ මෙතනින් ඉංග්‍රීසි තෝරන්න. ඉතින් ඉංග්‍රීසි තේරුවාට පස්සේ මෙන්න මේ විදිහට තරකට එනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙතන මේ පල්ලෙහා තියෙන get start කියන බටන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයාගේ මොබයිල් නම්බර් එක ඇතුළත් කරන්න කියලා එනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙතෙන්දී ඔයාගේ මොබයිල් නම්බර් එක දෙන්න. ඉතින් මේ දෙන නම්බර් එක ඔයාගාව දැන් තියෙන්න ඕනේ. මොකද මේකට verification code එකක් එනවා. ඊට පස්සේ අපි මේක enter කරන්න ඕනේ ඊළඟ step එක විදිහට. ඉතින් දැන් මම මේකට මගේ මොබයිල් නම්බර් එක දෙන්නම්. ඉතින් දැන් මම මගේ මොබයිල් නම්බර් එක මේකට ඇතුළත් කරා. ඉතින් ඔයාලට පේනවා දැන් ආයේ මේකේ පල්ලෙහා තියෙනවා ටික් එකක් දාන්න තැනක්. ඔයාලට පුළුවන් මෙතන ටික් එක දාලා මේ පල්ලෙහාන් එන continue කියන බටන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ අපි මෙන්න මේ විදිහේ verification code කියලා තැනකට එනවා. ඉතින් දැන් ඔයාගේ phone එකටත් මෙන්න මේ විදිහේ verification code එකක් එනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ code එක මෙතනට ඇතුළත් කරලා ඔයාගේ account එකත් verify කරගන්න. ඉතින් දැන් මගේ account එක මම verify කරගන්නම්. ඉතින් ඊට පස්සේ මෙන්න විදිහට NIC number එක ඉල්ලනවා. ඒ කියන්නේ ඔයාගේ national identity card number එක. ඒ කියන්නේ ජාතික හැදුනුපත් අංකය. ඉතින් ඔයාලට පුළුවන් මෙතනදී ඔයාගේ ජාතික හැදුනුපත් අංකය දෙන්න. දීලා ඔයාලට පුළුවන් මේ පල්ලෙහා තියෙන continue කියන බටන් එක click කරන්න. ඉතින් ඊට පස්සේ මෙන්න මේ වගේ තරංගකට එනවා. ඉතින් මෙතනදී ඔයාලට පුළුවන් අකුරු 4ක pin number එකක් මේකට දෙන්න. ඉතින් ඔයගොල්ලෝ මේ දෙන pin number එක ඔයාලට ගොඩක් හොඳට මතක හිටින එකක් වෙන්න ඕනේ. මොකද අපි හැමතිස්සෙම මේ app එකට log වෙද්දී මේ pin number එක ඉල්ලනවා. ඒ වගේම මේ දාන pin number එක ගොඩක් strong වෙන්න ඕනේ. එහෙම නැත්නම් මේ pin number එක මේගොල්ලෝ ගන්න නැහැ. ඉතින් මේ pin number එකට ඔයාලට ID එකක් නැත්නම් ඔයාලට පුළුවන් මේ පල්ලෙහා තියෙන නිල් පාට ප්‍රශ්නාර්ථ ලකුණ click කරන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ pin number එක ඇතුළත් කරන්න ඕන ආකාරය මේගොල්ලෝ දීලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේකත් තවදුරටත් අධ්‍යයනය කරලා pin number එකක් මේකට දෙන්න. ඉතින් ඔයාලට පේනවාද මම දැන් මෙතන pin number එක දීලා තියෙන්නේ. දැන් ඔයාලට පුළුවන් මේ පල්ලෙහා තියෙන next කියන බටන් එක click කරන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ ස්මාර්ට්ෆෝන් එකේ fingerprint scan එකක් එහෙම තියෙනවා නම් ඔයාගේ fingerprint උත් මේකට දීලා ඒවත් මේකට enable කරගන්න. ඉතින් අපි දැන් සාර්ථකව account එකක් හදාගෙන ඉවරයි. ඔයාලට පේනවා ඇති දැන් ආයේ මේකට password එක ගහන්න ඇවිල්ලා තියෙනවා. ඉතින් මම කලින් කිව්වා වගේ මේ app එකට log වෙන හැම පාරම ඔයාගෙන් password එක ඉල්ලනවා. ඉතින් දැන් මම මෙතන password එක දීලා මේ app එක ඇතුළට යන්නම්. හරි ඉතින් අපි දැන් සාර්ථකව මේකේ account එකක් හදාගෙන ඉවරයි. දැන් ඔයාලට පුළුවන් ඔයාගේ bank card මේකට link කරලා ඔයාගේ ගනුදෙනු කරන්න පටන් ගන්න. ඉතින් මම හිතනවා අද වීඩියෝ කරන්න ගොඩක් ඉන්ටරෙස්ටිං වීඩියෝ එකක් වෙන්න ඇති කියලා. ඉතින් වීඩියෝ එක දැක්තුනේ නම් අනිවාර්යෙන් පල්ලෙහා ලයික් එකක් දාන්න. ඒ වගේම නැදන් බාන මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඒ වගේම ඔයගොල්ලෝ තමයි අපේ YouTube channel subscribe කරලා නැත්නම් දැන්ම පල්ලෙහා තියෙන subscribe button එක click කරලා ඒක එහා පැත්තෙන් තියෙන notification bell icon එකත් click කරන්න. එහෙනම් අපි ආයේ මේකේ තවත් ඉන්ටරෙස්ටිං වීඩියෝ එකකින් හම්බෙමු.